Have a nice day, viewers. In this lesson, you can learn rare words. Rare words means කලාතුරකින් හම්බෙන ඒවා. අර දුලබ වචන කියන්නේ බර වචන deep meaning with සිංහලත් එක්ක තියෙන අර deep ගතියේ තියෙන වචන ටික. Actually, we want these words for reading newspapers, magazine also, such as නිතරම භාවිතා කරන්නේ නැහැ ඒවා. නිතරම භාවිතා කරන්නේ නැහැ. නමුත් අර අපිට ඇත්තටම වැදගත් වෙන බර වචන ටිකක් කියන්නේ. අන්න ඒ වචන සෙට් එකක් තමයි අදත් මේ ලෙසන් එක මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ස්ටඩි කරන්න පුළුවන් බර වචන කොයින අයට අමුතුවෙන් අය මහන්සි වෙන්න ඕනේ නැහැ. මේ වීඩියෝ එක බලලා ගන්න පුළුවන්. කන්ටිනියු යනවා මේ lessons ටික. newspaper read කරන අයට magazine වල කියවන read කරන අයට හරි වැදගත් වෙයි කියලා මම හිතනවා. Right. Then let's start our lessons like this. So let's start. පටන් ගමු. Right. First word. My first word is demarcate. Demarcate. Demarcate mean මේ වචන ගොඩක් භාවිතා කරන්නේ ඉඩම් මනිද්දි ඉඩම් සර්වේ කරද්දී අර සර්වේ ඩිපාර්ට්මන්ට් මිනින්දෝරු ඩිපාර්ට්මන්ට් එකේ සර්වේ කරද්දී තමයි ඩිමාර්කේට්. ඒ කියන්නේ සීමා මායි ලකුණු කරනවා. ලෑන්ඩ් එකක ඉඩමක සීමා මායි ලකුණු කරනවා. ඩිමාර්කේට් කියන්නේ ඒක තමයි. Then let's see how to use these words in a sentence. Sentence එක කොහොමද මේක භාවිතා කරන්නේ කියලා අපි බලමු. Demarcating lands for erecting fences, right? Demarcating සීමා ලකුණු කිරීම, සීමා මායිම් කිරීම. සීමා ඉඩමක හතර කොන මයින්නවා. සීමාව මයින්නවා. හතර කොන මැල්ලා පෙන්නනවා. demarcate. හරි වැදගත් වචනයක් නේ. demarcating එතකොට ඒක noun එකක් බවට පත් වෙනවා. සීමා මායිම් ලකුණු කිරීම. Demarcating lands ඉඩම් for erecting fences. erecting කියන්නේ හදනවා, ගොඩනගනවා. erecting ඉදි කිරීම කරනවා. fences වැටවල් ඉදි කරන්න. වැටවල් ඉදි කිරීම වෙනුවෙන් කිරීම සඳහා ඉඩම් demarcate කරනවා. demarcating lands for erecting fences. Especially these words used for land registration. ඉඩම් ලකුණු කිරීම. survey department තමයි ගොඩක් මේවා කරන්නේ. Right. demarcate. Next word is in සිංහල මෙන්න මෙහෙම සිංහලේ ප්‍රායෝගිකව කළ හැකි නොහැකි කියලා අපි භාවිතා කරනවා. ඕක ප්‍රායෝගික කරන්න බෑ ඒ වගේ. ප්‍රායෝගික කළ නොහැකි. ප්‍රායෝගික කළ හැකි. Right. How to say that idea in English? English එකෙන් කොහොමද ඒ idea එක කියන්නේ? Practically possible එකම impossible im එකතු කරලා භාවිතා කරන්න පුළුවන්. practically possible ප්‍රායෝගික කළ හැකි. ඒ වගේම prefixes එකක් එකතු කරනවා. පෙර පදයක් පෙර ඈඳියක් එකතු කරලා im කියලා. එතකොට practically impossible වෙනවා. ප්‍රායෝගික කළ නොහැකි. Right. Then let's see practically ප්‍රායෝගික කළ නොහැකි එක කොහොමද භාවිතා කරන්නේ වාක්‍යයක. erecting ඉදි කිරීම fences were not
not were not were not negative mean එක were not practically possible were not practically possible were not practically possible practically possible ප්‍රායෝගික කළ හැකි not මෙන්න මෙතන not ඇවිල්ලා තියෙනවා the word not came to here then becomes negative meaning erecting ඉදිකිරීම pencils වැටවල් ඉදිකිරීම were not practically possible ප්‍රායෝගික කළ නොහැකි කියලා කියනවා නොහැකි වුණානේ erecting pencils were not practically impossible අපිට මේ වැඩේ ඒ වැඩේ ප්‍රායෝගික කරන්න බෑ වගේනේ ප්‍රායෝගික කළ නොහැකි erecting pencils කියන එක ඉදිකිරීම මොකද්ද වැටවල් ඉදිකිරීම were not practically impossible especially electric pencils විදුලි වැටවල් අලියෝ එනවට elephants ලට ගහනවනේ අන්න එතකොට මේ වචන ගොඩක් භාවිතා කරනවානේ අලි වැටවල් වලට අර electric fences erecting pencils were not practically possible ප්‍රායෝගිකව කලන්න බෑ ප්‍රායෝගිකව කළ නොහැකි කියලා භාවිතා කරන ඕන ඒකට අපිට මේක භාවිතා කරන්න පුළුවන් මෙතන විතරක් නෙමෙයි ගොඩාක් අවස්ථාවන් තියෙනවා භාවිතා කරන්න මේ practically possible කියන එක හෝ practically impossible හා not කියන එක දාලා negative meaning එක අරගෙන භාවිතා කරන්න පුළුවන් මේ මෙන්න මේ වචනේ right next word unwarranted chain cultivation unwarranted what is the meaning of unwarranted අවසර නැත්නම් බලයක් නොමැති අයුතු ලෙස ඇතුල් වෙලා තියෙනවා නම් unwarranted අවසරයක් නැහැ warrant එකක් නැහැ unwarranted එතනත් un භාවිතා කරන un කියන එක භාවිතා කරන prefixes එකක් විදිහට එතකොට prefixes එකක් භාවිතා කරනවා කියලා කියන්නේ warranted කියන එකට warrant කියන එකට unwarrant වෙනවා එතකොට විරුද්ධ පදේ හැදෙනවා antonyms එකක් create කරගන්න පුළුවන් prefixes එකක් භාවිතා කරලා පහසුවෙන්ම ඇන්ටොනිම් එකක් හදාගන්න පුළුවන් විරුද්ධ පදයක් හදාගන්න පුළුවන් prefixes භාවිතා කරලා right example for unwarranted සඳහා example එක unwarranted chain cultivation chain cultivation hen govitana cultivation unwarranted chain cultivation කියලා කියනවා අවසරයකින් තොරව බලයක් නැතුව හේම් වගාව කරනවනේ රජ රට ප්‍රදේශයේ එතකොට north west එකේ වයබ area එකේ ගොඩාක් මොනරාගල area අන්න ඒ වගේ unwarranted chain cultivation unwarranted අයුතු අවසර නැති කියන meaning එක තමයි මේකෙන් unwarranted chain cultivation and jungle clearing තවත් වචනයක් තියෙනවා jungle clearing කැල එලි පෙහෙලි කිරීම clear කරනවා අපි normally we know clear mean in sinhala මේ සුද්ධ කරනවා පිරිසිදු කරනවා වගේ clearing jungle clearing කියන්නේ කැලේ එලි පෙහෙලි කිරීම jungle clearing is good word for jungle clearing කැලේ එලි පෙහෙලි කිරීම කැලේ එලි පෙහෙලන හොඳ වචන clearing අර දන්න වචනෙන්ම අපිට හදා ගන්න පුළුවන් මේ clearing කියන එක jungle clearing කැලේ එලි පෙහෙලි කිරීම next
ස්ලැක්කින් කියලා එකක් තියෙනවා. ස්ලැක්කින්. ස්ලැක්කින් කියලා කියන්නේ newspaper reading කරද්දි මේක තව වෙනවා ස්ලැක්කින් මන්ද උත්සාහය ගැන උත්සාහයක් ගන්නෙ නෑ වගේ නේ. ඒක හොයන්න උත්සාහයක් ගන්නෙ නෑ යාලා කියලා කියනවා. කොට ඒකට එක්සැම්පල් එකක් දුන්නාම තේරෙයි මෙන්න මෙහෙම. Example for slacking. Government slacking. Government රජය slacking arresting අත්අඩංගුවට ගැනීම arresting culprit culprits කියලා කියන්නේ වැරදිකරුවා නේ වැරදිකරුවා රජය මේ වැරදිකාරයන් slacking arresting කිරීම කියන්නේ අත්අඩංගුවට ගැනීම පහු කරනවා එන උත්සාහයක් ගන්න නැහැ උත්සාහයක් ගන්න ඒගොල්ලෝ මගාරිනවා වගේ නේ government slacking arresting culprits කල්ප වැරදිකාරයෝ අත්අඩංගුවට ගැනීම ටිකක් අතපසු කිරීමක් කරනවා slacking කියන වචනේ භාවිතා කරන ඒකට බලන්න හොඳට නිවුස් පේපර් රීඩින් කරද්දී මෙන්න මේ වචන ඕගොල්ලන්ට අහු වෙනවා එතකොට තේරුම් ගන්න පුළුවන් ආටිකල් එක කොහොමද තියන්නේ කියලා right slacking next word there is a word like this abhor කියලා කියනවා abhor means පිළිකුල් කරනවා abhor පිළිකුල් කරනවා මෙන්න මෙහෙම වාක්‍යයක් හදන්න පුළුවන් abhor දාලා majority of sinhala sinhala බහුතරය tamil demala and muslim majority of sinhala tamil and muslim communities ප්‍රජාවන් abhor පිළිකුල් කරනවා such violence ප්‍රචණ්ඩත්වය such එවැනි ප්‍රචණ්ඩත්වයන් පිළිකුල් කරනවා abhor කරනවා කවුද majority of sinhala බහුතරය tamil ඒ වගේම muslim majority of sinhala tamil and muslim communities ජන ප්‍රජාවන් abhor such violence එවැනි මේ වගේ ප්‍රචණ්ඩත්වයන් පිළිකුල් කරනවා abhor කරනවා කියලා කියන්නේ ඒකයි පිළිකුල් කිරීම තමයි right next last word of the lesson එක last word එක right country බලන්න country towards another bloodbath කියලා කියනවා country towards another bloodbath I want to explain this bloodbath මෙන්න මේ bloodbath එක තමයි මට විස්තර කරන්න ඕනේ එතකොට blood කියන්නේ ලේ bath නැත්නම් බේත් නානවා එතකොට ලේ වැගිරීම ලේ වලින් ලේ විලක් වීම වගේ ලේ වැගිරීමක් වගේ ලේ නෑවීමක් වගේ country towards another bloodbath
රට ආයෙත් යන්නේ තවත් ලේ වැගිරීමකට. හරි. ඒ අයිඩියා එක සිංහල ඒ අයිඩියා එක ඉංග්‍රීසිලකින් දෙන්නේ මෙහෙම. country towards another bloodbath. රට යන්නේ තවත් ලේ වැගිරීමකට. another bloodbath. ඔන්න වචන සෙට් එක ඔයගලන්ට පුළුවන් මේක අල්ලගන්න පහසුවෙන්. එතකොට අලුත් එපර්ට් එකක් ඔන්න වීඩියෝ එකේ මේ වීඩියෝ සීරීස් එකේ මම යනවා මේ නිවුස් පේපර් සහ මැගසින් වලගේ බර වචන ටිකක් දවසකට කරන්න පුළුවන්. එතකොට ඔයාලට අල්ල ගන්න පුළුවන් වීඩියෝ සෙට් එකම බලද්දි right මේ වගේම deep meaning අරගෙන තියෙන වචන අරගෙන words with deep meaning සිංහල අමුවට බර වචන අරගෙන තවත් lesson එකකින් හම්බ වෙමු. right bye for now.